හෙලෝ ගයිස්, ඔන්න අද තමයි අපේ ක්‍රිස්මස් ඩිනර් එක. ඉතින් ඒකට පොඩි බඩු වගයක් ගන්න ආවා. ඔන්න අපි ගෙදර ඇවිල්ලා ඩෙකරේෂන්ස් ටික පටන් ගත්තා ඔය විදිහට. පොඩි වෙලාවක් තිබ්බේ අපිට ඩෙකරේෂන්ස් ඔක්කොම ඉවර කරගන්න. කොටසක් කලින් කරලා තිබ්බා. ඉතුරු ටික තෙමු ඕඩර් එක මං කලින් වීඩියෝ එකේ දැම්මනේ, ඒක ආවේ එදාම උදේ. ඉතින් ඉක්මනට ඉක්මනට ඒ ටික මේව කරලා ඩෙකරේෂන්ස් ටික කරලා එතකොට ඩිනර් ටේබල් එක මේ විදිහට ලෑස්ති කරා. මේ විදිහට තමයි ඔක්කොම ඩෙකරේෂන්ස් ඉවර වුණාම වීඩියෝ එක මං අරගත්තේ. ඉතින් දැන් බලන් ඉන්නේ කෑමත් රෙඩි ඔක්කොම ගෙස්ට්ලා ටික එනකන්. තව ටිකකින් එයාලා එනවා. බලන්නකෝ කවුද අද එන්නේ කියලා. ඉතින් මේ විදිහට මම බැල්කනි එකත් පොඩ්ඩක් විතර ඩෙකරේට් කරා. Hi, Merry Christmas. Hi, Merry Christmas. මගේ මේ හවුස් එක. Merry Christmas. Hi, Merry Christmas. Oh, Merry Christmas. He's the splendid man to a prayer. Jesus, oh, Emmanuel. ඉතින් ඔන්න ඔය විදිහට අපි සින්දුවක් එහෙම කියලා පාටි ඉවර කරා. බලන්නකෝ අන්තිම ටික. Things in the way කියලා. මාර මහන්සි. මෙහෙම මේ ඉඳලා හැදුවේ. තුනේ ඉඳලා මේව හැදුවේ ඔයගොල්ලෝ ආස නිසා. රෙසිපි ඉල්ලන්න එපා දෙන්නේ නෑ. ඕකේ. අපේ අම්මා YouTube channel එක subscribe කරන්න. රෙසිපි ගැන කියන්න guys. මං ඊළඟ වීඩියෝ එකේ රෙසිපි එක මම හැදුවේ රෙසිපි එක චූටි අක්කට විතරයි. මං කිව්වේ චූටි අක්කගෙන් ඕන නම් අහගන්න. කවුද මේ චූටි අක්කනේ? රහයි යන. Thank you darling.